බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ගාථා ධර්මයක් මහා මංගල සූත්‍රයේ මම ඔයත්තන්ට උද්දෘත කරන්න යෙදුනේ. මේ මුළු ජීවිත කාලයම සතුටින් සහ මිනිස්සුන්ට තෘප්තියෙන් ගෙවන්න ගත කරන්න අවශ්‍ය කරන අවවාද ටික උපදෙස් ටිකේ මේ මූල ධර්මයන් ටික ඇතුළත් වෙච්ච මේ ගාථා දේශනාව. පින්නතුනේ මං අද උදේ 7ට ධර්ම දේශනාව පැවැත්වුවේ මීගමුව බන්ධනාගාරේ. 2500ක් විතර තමයි කට්ටිය හිටියේ. මගේ ජීවිතේ මං කවදාවත් මලගෙවල් වල ගිහිල්ලා හැම කම්පා වෙලා නැහැ. සේරම හිටියේ කොල්ලෝ. සේරම හිටියේ තරුණ මහත්තුරු. කියනවා හාමුදුරුවනේ 90%ක් මත්ද්‍රව්‍ය. 90%. ඒකට බලපාපු ප්‍රධාන කාරණය හේතුව තමයි මේ අපේ පවුල් පසුබිම් වල ප්‍රශ්න. පවුල් පසුබිම් වල තියෙන ගැටලු. ඒ නිසා මේ පවුල කියන කාරණය හරි වටිනවා පින්නතුනේ. මේ අර සමාජ විද්‍යාවේ උගන්වන ආර්යයි පරිසරයයි හරියට වටිනවා. අහලත් ඇති අර සත්තිකුබ්බ ජාතකය දන්නවනේ. හොරු ගාවට වැටිච්ච ගිරව් කොහොමද හැදුනේ? තාපසාරාමයට වැටිච්ච ගිරව් කොහොමද හැදුනේ? එනිසා හරියට බලපානෝ අපි ඇසුරු නිසුරු කරන පරිසරය. හරියට බලපානවා අපේ ආරය. එනිසා ආරයටයි පරිසරයටයි අභියෝග කරලා සත්පුරුෂයෝ විදියට හැසිරෙන්න බලන්න. පින්නතුනි සංසාරේ කාලෙකින් ලබාගත්ත මේ මනුෂ්‍ය ආත්ම භාවය මේක හරි දුර්ලභයි. මිනිසත් භව හරිම දුර්ලභයි. මේ දුර්ලභ මිනිසත් භවයෙන් ඔයත්තන්ට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. සංසාරේ මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. නේද භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ ධනංජානි සූත්‍ර දේශනාව අවසානයේ ඔය බුදුහාමුදුරුවන්ගේ කාලේ හිටිය පින්නතුනේ ධනංජානි කියලා බමුණෙක්. හොඳ සල්ලිකාරයා. ධනංජානි මුලින් හොඳට හිටියා මම මේ බොහොම කෙටියෙන් කියන්නේ. අවසානයේ මැරෙන වෙලාවේ ධනංජානි පහු වෙනකොට රජ්ජුරුවොත් එක්ක එක්කහුව වෙලා ඔය අකට යුතුයකම් කරා. ඔය මේ පැතිවලත් හිටියද ඔය කොන්ත්‍රාත්තන හොරාකාව මිනිස්සු නැහැ. නැති වෙදී. නිට්ටම හොඳයි. ධනංජානිත් ඕක තමයි කරුවේ. ඔය කොන්ක්‍රීට් පාරවල දැන් යන්න බෑනේ. ඇයි? අර ප්‍රමිතියටම දාලා දෙන්නේ. ඔය ධනංජානිගේ ටයිප් එකේ. ධනංජානි රජුරවන්ට හිතවත් වෙලා ඉඩ කඩම් මංකොල්ල කෑවා. ඒව මේව තමයි කරුවේ. හරියට දස අකුසල් කරා. අවසාන මොහොතේ දැන් පණ අදිනවා. ඔය ඉතින් මොන කෙරුමටත් වෙන වැඩේ නෙමේක. පණ අදිනකොට කියනවා ගෙහින් සරියුත් හාමුදුරුවෝ එක්කන් එන්න. දරුවන්ට පණිවිඩය දෙනවා. මේ ජීවිතේ අප්‍රසන්නම අවස්ථාවක් තමයි පින්නතුනි මරණ මංචකය කියන්නේ. ඔක ඉතින් විඳින්න ඕන නම් මොකද කරන්න ඕන? ඉතින් මරන්න වෙනවා. සරියුත් මහරහතන් වහන්සේ වැඩියට පස්සේ ධනංජානි කියනවා හාමුදුරුවනේ මට හරි අමාරුයි. මොකද්ද තියෙන අමාරුව?
මගේ හිස හරි වේදනයි වෑයෙන් සහිනවා වාගේ. අර අපි කියනවා නේද ඔය සමහරු දැකලා තියෙනවද අර නේ ඇස්වත් අරින්නේ ඔය අත්තු කියනවනේ දැන් නම් හුස්ම විතරයි වැටෙන්නේ කියලා. පින්නතුනේ ඒ මට්ටමේ හිටියට මිනිස්සුන්ට වේදනාව කියන එක දැනෙනවා. ධනංජානි කියනවා හාමුදුරනේ මගේ නේ කවුල් දෙකෙන් අරන් දෙපැත්තට අදිනවා වාගේ. මගේ බඩ පපු පලනවා වාගේ මට වේදනයි. සරියුත් මහරහතන් වහන්සේ තමයි මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක. සරියුත් මහරහතන් වහන්සේ දැනගත්ත ධනංජානි නරකේ උපදින්න යන්නේ. නරකේ උපදින්න සූදානම. සරියුත් මහරහතන් වහන්සේ ධනංජානි බමුණට පින්නතුනේ ටිකෙන් ටික තිරිසන් ලෝකයේ පෙන්නනවා. කියනවා ධනංජානි මේ නරකාදියට වඩා තිරිසන් ලෝකයේ කොහොමද? මේ ටිකෙන් ටික පින්නතුනේ මේවා කරන්න ඉතින් මහා ප්‍රඥාවන්තයින් අතර අග්‍රස්ථායකනේ. ධනංජානිගේ හිත සෙම් සොටු සරව අනුභව කරනවා. අර රැක ගන්න මොන තනක් තමයි හිත පිටවනවා. සංසාර බැඳීමක් පුරුද්දක් තියෙන්ට ඇති. සංසාරේ කරපු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මේ කරන කියන සෑම පින්කමක්ම පුණ්‍ය කර්මයක්ම සිවන් දකින්නයි අවශ්‍ය. සිත බ්‍රහ්ම ලෝකයේ තුල පිහිටවලා යන වහන්සේ අහනවා. සරියුත් මහරහතන් වහන්සේ පිළිතුරු දෙනවා. බුදුහාමුදුරුවනේ මේ ධනංජානි හම්බෙන්න ගියා. දැන් භාග්‍යවතුන් වහන්සේ මේක දැක්කා බලාගෙන හිටියේ. භාග්‍යවතුන් වහන්සේ අහනවා මොකටද ඒකම පරමාර්ථය මොකද්ද? නිවන් දකින්න එකනේ පින්නතුනි. මේ අම්මලාගෙන් තාත්තලාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්නද? මේ වෙනකන් ජීවිතේ කවද්ද අන්තිමට නිවන් දකින්න හිතුනේ? නෑ නිකන් ඉන්න ගමන් කල්පනා කරන්න. සම්මජ්ජාතියකට නිවන් දකින්න හිතලා තියනවද? මේක පටන් ගන්න. උන්වහන්සේ සරියුත් මහරහතන් වහන්සේට දේශනා කරනවා. තව ටිකක් බණ කියලා හිත පිහිටුවා නම් ධනංජානි සෝවාන් වෙනවා. පින්නතුනි සරියුත් මහරහතන් වහන්සේ ආයෙත් බ්‍රහ්ම ලෝකෙට වඩිනවා. වැඩම කරලා ධනංජානි සෝවාන් ඵලයට පත් කරලා තමයි ආපහු වඩින්නේ. මේ සංසාරේ කරපු පින් එක්කහුව වෙන වෙලාවක් දවසක් තියෙනවා. අපි කරන කියන සෑම වචනයකටම මේ සංසාරේ වග කියන්න වෙනවා පින්නතුනි. කරන කියන සෑම වචනයකටම සංසාරේ අපිට ගෙවන්න සිද්ධ වෙනවා. එනිසා හොඳට මතක තියාගන්න. පළවෙනි අවවාදය තමයි එක අකුසලයක්වත් සිද්ධ කරන්න එපා. පින්නතුනි මේ අකුසල් සිද්ධ වෙන්නේ සිතෙන්, කයෙන්, වචනයෙන්. ඔයත් එහෙම මිනී මරන්නේ නැහනේ. පව් වැඩ ටිකක් පොඩියට කරන්නේ. මොනවාද පොඩි එව්වා? මොකක් හරි නොලැබීමක් අභාග්‍යයක් තියෙන්නේ. සංසාරේ කරපු අකුසල කර්මයක් වෙන්න පුළුවන්. ඒ කරපු පව් කුසල් පින්නතුනේ නිතැතින් විපාක දෙනවා. මේ අදටත් මේ ගෙවන දැන් බලන්න අර කවුද නිරෝගිමත් භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක? බක්කුල මහරහතන් වහන්සේ. නේ උන්වහන්සේ අවුරුදු 180ක්ද කොහෙද ජීවත් වුණානේ? අපුච්චේ එක වැටුණා. ඕන්නේ පුතේ ඕන්තිය. හැබැයි බක්කුල මහරහතන් වහන්සේට එක රෝගයක් තිබ්බා. මොකද්ද?
අවුරුදු 12කට සැරයක් කිබොමක් යනවා. ඒක බලපුවාම හොඳ මෙහිදෙල්ල පොලා තියනවා ගිය ආත්මවල මිනිස්සුන්ට. පින්නතුනේ ඔය පියමතුරා බුදුරජාණන් වහන්සේගේ කාලෙද කොහෙද? බකුල මහරහතන් වහන්සේ අර මේ බෙහෙත් වට්ටියක් පූජා කරනකොට දැක්කවගේ පුස්කාපු අරලු ගෙඩියක් තියෙනවා. මම මේ කියන්නේ සාසනික ගනුදෙනුව හරි පරිස්සමට කරන්න ඕනේ. පුස්කාපු අරලු ගෙඩිය දැකලත් අයින් කරේ නැහැ. දැකලත් අයින් කරේ නැහැ. මොකක්ද අකුසලේ? මේ දැන මට ඉතින් ආ නෙට්ටම් මේ බණවලට කියනෙකුත් නැහැ මම මේ ටික කියලා තමයි යන්නේ. මිනිස්සෙක් විදිහට ඉපදුනහම මට මේ මතක් වෙච්ච හින්දාමයි කියන්නේ නෑ හාමුදුරනේ. අටපිරිකර 90ක් කැඩුවා පහුගිය දවස්වල. කීයක් හොඳට තියෙන්නද? පිරිකර 6යි. දැන් ඔය ඇඳගෙන ඉන්න ඇඳුමක් කීයද? 2500 කට්ටලයට වෙන්නේ. ඔයත්තුන්ගේ අර කෑලි 8ක් කීයටද ගන්න හදන්නේ? ඔය 2500 3000 නේ ගන්න. නිකමටවත් හිතෙන්නේ නැද්ද මේ මම මේ ඇඳගෙන ඉන්න එකක් 3-4000ක් වෙනවනේ. පන්සලේ හාමුදුරන්ට ටෝක් කරලා 3000ට විතර ගන්නවා. ඒ කියන කතා කියනවා මේ ආපහු පන්සලට මුළු මේකත් හම්බෙන්නේ. අනේ පිංකම් පින්නතුනි කවදාවත් ඔය වංචා සහගත වැඩේ කරන්න එපා. ඒ මහා විස්මිත පිංකම ජීවිතේ එකපාරක් හරි සිද්ධ කරගන්න. අර තියෙන විදිහට දෙන්න. මම මේක ඉගෙන ගත්තේ අර පිළිකාවක් හැදුණු තාත්තා කෙනෙක්ගේ. දවසක් අපේ අම්මලාට තාත්තලා ලෙඩක් තියෙනවනේ ගේන හැසේරම ලොකු හාමුදුරුවන්ට දෙන්න ඕන කියලානේ. අර දාන්න බෙදන කොටත් බෙදන්නේ අර නායකහාරලා ටිකට බෙදාගෙන යනවා ගිහිල්ලා වෙන කාට හරි බත් එක දෙනවා ඊට පස්සේ. ඔහෙට බෙදන්නලු. එක කිරියත්තා කෙනෙක්. එයාගේ කටේ පිළිකාවා. මං දැන් බොහොම කාලේ දැනගන්න පුළුවන් ඒ කාලේ සිද්ධාලේප කුප්පියක් රුපියල් 25යි. සිද්ධාලේප කුප්පි 4ක් අරගෙන ආවා. බලන්න ඕනේ අපිට වඩා මේ මිනිස්සු කොච්චර උසස්ද කියලා හොඳේ. අරගෙන ඇවිල්ලා කෙලවරේ පොඩි හාමුදුරුවන් ඉඳන් හාමුදුරුවරු 4-9කට පූජා කරා. පූජා කරලා වැඳලා ගියා. මේක මට අහන්නම හිතුණා. මම නැගිටලා ගිහිල්ලා ඇහුවා ඇයි එහෙම කරේ? අතේ සල්ලි තිබ්බේ එච්චරයි. ගන්න පුළුවන් උනේ සිද්ධාලේප කුප්පි 4ක් විතරයි. මම ගිහින් පූජා කරලා ආවා. පින් සිද්ධ වෙන්නේ නැද්ද? මට ඒක සාටක බමුණගේ කතාව මතක් වුණා පින්නතුනේ. අපි පුරුදු වෙන්න. මම මේ කියන්නේ හැම දානෙටම හැම හාමුදුරුවන්ට හැම මොහොතෙම අටපිරිකර දෙන්න කියලා. අර තියෙන්නේ ඇල්ලතුර වීදුරුවක් නම් ඒක හොඳට දෙන්න. රුපියල් 30-40000ක් වෙයි අටපිරිකර. පින්නතුර ඇඳුමම රුපියල් 2-3000ක් වෙනකොට අර කෑලි 8ක් කොහොමද රුපියල් 3000ට ගන්න? අයියනම් බොරු කරන්නේ. සංසාරේ දෙන්න හම්බෙන්නේ බුද්ධ ශාසනය පින්කම් කරන්න අපේ හිතේ පිරිසුදුකම බලපානවා. එනිසා මං යෝජනා කරන්නේ දෙන්න. සංසාරේ කවදානම් අය අපි දෙන්නද? සුඛ තරුණයා එක තරුණයෙක් ඇවිල්ලා මේ සුඛ තරුණයා ඇවිල්ලා රජුරවන්ට කියනවා මට ඕකෙන් බත් වේලක් ඕනේ කියලා. රජු අවුරුදු 16ක් පින්නතුනේ රජුරවන්ට බැල මෙහෙවරකම් කරනවා. මොකටද? බත් කටක් කන්න.
17 වෙනි අවුරුද්දේ රජ්ජුරුවෝ අර විදිහට කහවණු ලක්ෂකද හේතුව අද ඒ කෑම වේල කන්නේ රජ්ජුරුවන්ගේ සේවකයා. පෙන්නතුනේ අවුරුදු 16ක් බලාගෙන ඉඳපුවාම මොන සැනසීමක්ද. එතෙන්ට පිණ්ඩපාතේ වැඩියා පසේ බුදුරජාණන් වහන්සේ නමක්. අය සුඛ තරුණයා දෙපාරක් හිතුවද? පෙන්නතුනේ පතට අත තියනකොටම පිණ්ඩපාතේ ආවා. දෙපාරක් හිතුවේ නෑ. නැගිට්ටා. මුළු ආසනේ පිටින්ම පසේ බුදුරජාණන් වහන්සේට පූජා කළා. සංසාරේ මේ විදිහට මොන පුරුද්දක් තියෙන්න ඕනද? ඒ නිසා මම හොඳටම දන්නවා දැන් අද පන්සිල් ගත්තට ඕක කරන්න පුළුවන්. අම්පි ධම්මං සරණං ගච්ඡාමි කියලා කිව්වද නැද්ද කියලා. එහෙම නිච්චයක් තියෙනවද හරියට? එහෙම නැහැනේ. නමස්කාරය කියනකොටත් හිතේ ඇති වෙන්න ඕනේ පින්නතුනේ මගේ බුදුහාමුදුරුවන්ට නමස්කාර වේවා. පැහැදිලිද මම මේ කියන එක? පින්නතුනේ බල්ලොන්ට බලල්ලොන්ට මේවා කරන්න පුළුවන්ද? මේවා සත්තුන්ට තේරෙනවද? බුද්ධං සරණං ගච්ඡාමි කියලා ඔය ඇත්තන්ට කියන්න පුළුවන් එකම ආත්ම භාවය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. සංසාරේ කවදනම් ආයේ බුදුන් සරණ යමි කියලා කියන්නද පින්නතුනේ? ඒක හරි අවබෝධයෙන් කියන්න. ප්‍රාණඝාතයෙන් වළකිමි. නේද? මේවා ටික ටික කරලා පුරුදු වුණාම තියෙන වටිනාකම තමයි අර දන්නව නේද කවුද? අර සන්තති ඇමති ඔය කොසල් රජුරුවන්ගේ දක්ෂ සෙනවියෙක්. හරි අපහසු කැරැල්ලක් මැඩපවත්වන්න යවනවා රජ්ජුරුව සන්තතිව. හරි අපූර්වට යුද්ධ ජයග්‍රහණය කරලා ඇවිල්ලා රජ්ජුරුව සන්තතිට දවස් 7ක් රුචි අරුචිකම් පරිදි කටයුතු කරන්න අවසර දෙනවා. සන්තති දාර බේබද්දේ හොඳට බොන මේ පැතිවල බොනවද නැතු ඇති. ඔය සන්තති දවස් 7ම කරන්නේ මොකද්ද? නාටිකාංගනාව තියාගෙන නටනටා බොනෝ. 6 වෙනි දවසේ සන්තතිට හිතෙනවා ඔය අද වගේමයි. ඒ කාලේ වාහන තිබ්බේ නැහැ. අදත් ඔය බීලා එලවනෝනේ. සන්තතිට බීපු ගමන් හිතෙනවා යතා පිටේ යන්න ඕන කියලා. නැගලා යනවා. යනකොට භාග්‍යවතුන් වහන්සේ ඉන්නෝ. හතරමං හන්දියකින්. සන්තති අඳුරනවා බුදුහාමුදුරුවෝ. අර බයිසිකලේ යනකොට එනකොට ඔළුව වන්ලා යනව නේද? එලෙසම සන්තති යතා පිටේ ඉඳගෙන යන්නම් කියලා ගියා ඔළුව පාත් කරලා. භාග්‍යවතුන් වහන්සේ hina වුණා. පින්නතුනි බුදුවරු අසිරිමත් සිනහව පහල කරනකොට ඒ බුද්ධ ශරීරයේ තුලින් සුදෝසුදුහන් රශ්මි මාලාවක් විහිදුවනවා. ආනන්ද ඒක අසිරිමත් සිදුවීම. ආනන්ද හාමුදුරුවෝ අහනවා. ආනන්ද හාමුදුරුවෝ දන්නවා ඇයි මේ බුදුහාමුදුරුවෝ ඉන්නවනේ? ඇයි බුදුහාමුදුරුවෝනේ? භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. හෙට හැන්දෑවේ සන්තති මං ඉස්සරහ රහත් වෙනවා. බලන්න. මේ කනමදයා වගේ කෙලලා යන සන්තති. කෙලලා කියන්නේ මේ බීලා. දැකලා බුදුහාමුදුරුවෝ කියනවා සන්තති හෙට රහත් වෙනවා. සතරපද ගාථා අවසාන ශ්‍රවණේ රහත් වෙලා අහසට පැන නගලා සන්තති පිරිනිවන් පානෝ මහා රහතන් වහන්සේ. පින්නතුනි මේක දැකපු මිත්‍යා දෘෂ්ටිකයෝ කියනවා ඕක බොරුව. අර බීලා යන මිනිස්සෙක් රහත් වෙයි කියලා කියන්න පුළුවන්. දැන් ඔය කියන්නේ එහෙම නැහැ. හොඳේ බිව්වත් රහත් වෙන්න පුළුවන් කියලා.
මිත්‍යා දෘෂ්ටිකෝ දැන් පහවදා ජේතවනාරාමේ පිරිලා ඇයි බුදුහාමුදුරුවෝ කියපු එක බොරු වෙනවා කියලා හිතාගෙන පිරිලා ඉන්නවා. පින්නතුනේ එදත් එහෙමයි අදත් එහෙමයි. ඔය මම දැක්ක අදත් ඔය මට කවුරු හරි බැනලා දාලා තිබ්බා. මට වහිනත් යනවා දකින්නකොට. ඔය කියනවා පින්නතුනේ මම කෝටි ගණන් සල්ලි පොම්ප වෙලාලු තියෙන්නේ මට. මිනිහා දන්නෙත් නෑ අපි පන්සල කණ එකක්ද බොන එකක්ද කියලා. මම පන්සලේ ස්ටුඩියෝ හදාගෙන සල්ලි පොම්ප කර කර උස්සනවලු. තව කියනවා මේ මිනිස්සු රවට්ටලාලු බණවලට ගෙන්නන්නේ. මෙතන කවුරු හරි ඉන්නවද මම රවටපු කෙනෙක්? අපේ පන්සලේ සිග්නල් වත් නැහැ. මොන වෙබ්සයිට්ද? තව ඔය විවිධ දේවල් කියන වැඩක් නැහැ. ඒ කාලෙත් එහෙමයි. පින්නතුනේ සන්තතිත් එක්ක හිටපු සන්තතිගේ ප්‍රධාන නාටිකාංගනාව දවස් 7ක මහන්සියේ ප්‍රතිඵලය මැරිලා වැටෙනවා. සන්තතිට මේක දරා ගන්න බැරි වෙනවා. සන්තති මොකද කරන්නේ? දරා ගන්න බැරි වුණාම හරි දුකයි. සන්තති දුවගෙන යනවා බුදුහාමුදුරුවෝ හම්බෙන්න. දුවගෙන යනවා. භාග්‍යවතුන් වහන්සේ දේශනාව අවසානයේ සන්තති රහත් වෙනවා පින්නතුනේ. මොකක්ද ඔකට බලපාපු හේතුව? සන්තති එක ආත්මයක ඔය ටුංගේ කාලේ සන්තති කරේ පින්නතුනේ මේ ධර්ම දේශනා පින්කම් ඔයත් දන්නවද? බණ කියන අපිට වඩා මේවා කරන මිනිස්සුන්ට පින් සිද්ධ වෙනවා. සන්තති කරේ ධර්ම ප්‍රචාරක කටයුතු විතරයි. ක්‍රමක්‍රමයෙන් ගිහිල්ලා සන්තති පුදුම විදිහට සන්තති කරේ තෙරුවන්ගේ ගුණ කියපු එක විතරයි. ඒ ගුණ කියන පින්නතුන් රහත් වෙලා නිවන් දකින්න පින්නතුනේ. තෙරුවන්ගේ ගුණ කියන්න ඕනේ. දැන් ඔය තෙරුවන්ගේ ගුණ කියනකොට කවද්ද ඇත්තටම අපි භාග්‍යවතුන් වහන්සේ නිරන්තරයෙන් අපේ හිතේ තියාගෙන ඉන්න ඕනේ. හොඳට මතක තියාගෙන යත් එක්ක කරන ගනුදෙනුව හදවතින් කරන්න ඕනේ.